හොඳයි ලයිට් බීට් YouTube channel එකට කරන සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ නියරේ පියනගල සින්දුවේ ශීලා සින්දුවේ අපි ප්ලේ කරමු බීට්ස් උයි රෝලින් ගැන තමයි ලෙසන් එක කියලා දෙන්න යන්නේ. ඉතින් මේ ප්ලේ කරලා තියෙන බීට් උයි රෝලින් උයි ඔයගොල්ලෝ ප්ලේ කරලා පස්සේ ඕනොන්න ඕන ෆාස්ට් සින්දුවකට ඒව ඇඩ් කරගන්න පුළුවන්. මම කලින් වීඩියෝ එකේ මේ වීඩියෝ එකේ දෙකේම ඒ බීට්ස් වලින් ප්ලේ කරන්න පුළුවන්. තව සින්දු ගොඩක් ලිස්ට් එකක් මම දාලා දිනවා. මේකෙත් ෆස්ට් කමෙන්ට් එකේ දාලා දිනවා. ඔයගොල්ලෝ ටිකක් බලන්න. ඒත් එක්කම ගොඩක් කට්ටිය අර අලුතෙන්ම බලන කෙනෙක් ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබුණා මේ බීට්ස් මේ කොහොමද මේ ටෝන් එක ප්ලේ කරන්නේ කියලා. ඒක ගැන යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා වීඩියෝ එක අපි කලින් කරපු බේසික් ටෝන්ස් කොහොමද ප්ලේ කරන්නේ කියලා. ඒ වීඩියෝ එකත් ඔයගොල්ලෝ බලන්න. එතකොට හොඳ අයිඩියා එකක් ගන්න. හොඳයි අපි එන වීඩියෝ එකට. කියලා දෙන්න යන්නේ අපි ලයිට් බීට් සංචාර වීඩියෝස් වල අපි දාපු නියරේ පියනගල සින්දුවේ darbukalesson එක කියන්නේ darbuka එකෙන් ප්ලේ කරලා දෙන බීට් රෝලින් කොහොමද ප්ලේ කරන්නේ කියලා. මම මේක ප්ලේ කරලා තින්නේ 6/8 බීට් එක normal 6/8 බීට් එක. අපි මීට කලින් 6/8 බීට් එකේ එක වේරියේෂන් කියලා දීලා තියෙනවා. මම මේ සින්දුව ප්ලේ කරලා තියෙන normal බීට් එක. අපි බලමු බීට් එක එන්නේ කොහොමද කියලා. අපේ හුරුවතින් ඕපන් එකයි හුරුවතින් ටච් එකයි හුරු නැති ඇති රිම් ෂොට් එකයි. දැන් ඔයගොල්ලෝ බලන්නේ සමහරක් විට මේ ඕපන් ටච් ඒවා මේවා කොහොමද ප්ලේ කරන්නේ කියලා. මේවා මම ප්ලේ කරන විදිහ ගැන මම මුලින්ම වීඩියෝස් දාලා තිනවා කලින්. ඒ වීඩියෝස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. පළවෙනි සැරේට මේ වීඩියෝ එක බලනවා නම් ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ මුලින්ම බලන්න මේ බේසික් ටෝන්ස් ප්ලේ කරන විදිහ ගැන මම ගොඩාක් සවිස්තරව කියලා දීලා තිනවා. ඒ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේක ගැන. හුරුවතින් ඕපන් එකයි හුරුවතින්ම ටච් එකයි හුරු නැති අදින් රිම් ෂොට් එක ඕපන් එකයි ටච් එකයි රිම් ෂොට් එක තමයි පළවෙනි ස්ටෙප් එක මේ බීට් එකේ. දෙවෙනි ස්ටෙප් එකේ මේ විදිහට අපේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති අදින් රිම් ෂොට් එක. දැන් ස්ටෙප් දෙක දෙන්නේ ඕපන් එකයි ටච් එකයි රිම් ෂොට් එකයි ඕපන් එකයි රිම් ෂොට් එකයි. හුරුවතින් ඕපන් එකයි හුරුවතින් ටච් එකයි හුරු නැති රිම් ෂොට් එකයි හුරුවතින් ඕපන් එකයි හුරු නැති අදින් රිම් ෂොට් එකයි. ඊගොඩම සින්දුව ප්ලේ කරලා තියෙන ඔෆ් බීට් එකකින් මේ විදිහට අපේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති ඇති රිම් ෂොට් එකයි ඊට පස්සේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති ඇති මෆ් එක ඊට පස්සේ හුරුවතින් රිම් ෂොට් එකයි හුරු නැති ඇති රිම් ෂොට් එකයි ඕපන් එකයි රිම් ෂොට් එකයි ඕපන් එකයි මෆ් එකයි හුරුවතින් රිම් ෂොට් එකයි හුරු නැති ඇති රිම් ෂොට් එකයි. මේකත් ටිකක් ලේසි රෝල් එකක්. අපේ හුරු නැති ඇති රිම් ෂොට් එක.
තනි ඇඟිල්ලෙන් දෙන්න ඕනේ ෂොට් එක. ඊට පස්සේ හුරුවතින් ටච් ඇඟිල්ල හතරේ. ඒ වගේ දෙයක් අදින්න ඕනේ. ඒක තමයි පළවෙනි ස්ටෙප් එක. දෙවෙනි ස්ටෙප් එක මේ විදිහට අපේ හුරුනැතියත් මේ විදිහට තියන්න. ඇඟිලි තුන ළඟ ළඟ ඈත් කරලා මේකේ හුරුනැතියත් ඇඟිලි තුනෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එක දීලා දෙන්න තනි ඇඟිල්ලේ ටච් එකයි. ඊට පස්සේ හුරුවතින් ටච් එකයි. හුරුනැතියත් ඇඟිලි තුනෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරුවතින් ටච් එකයි. ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් මේ ස්ටෙප් දෙක කරලා තමයි ඉදිරියන්නේ. कोरसे पटंग गන්නකොට දාන රෝල් එක එන්නේ මේ විදිහට. හොඳයි. මේකම ස්ටෙප් 3කින් කියලා දෙන්න පළවෙනි එක එන්නේ මේ විදිහට. අපේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති යතේ මැද ඇඟිල්ලනේ දබර ඇඟිල්ලනේ එහෙම ටච් කරනවා. ඒකම කලින් කියලා දීලා තියෙනවා මුලින්ම මැද ඇඟිල්ල වල වැටෙන්න හරනවා ඊට පස්සේ දබර ඇඟිල්ල වල මෙහෙට වැටෙන්න හරනවා. ඒක ටික ටික ස්පීඩ් කරගන්නවා. ඊට පස්සේ හුරුවතින් රිම් ෂොට් එක හුරු නැති රිම් ෂොට් එක. ඊට දෙවෙනි ස්ටෙප් එක එන්නේ මේ විදිහට. අපේ හුරුවතින් ඕපන් දෙකයි හුරු නැති යතේ රිම් ෂොට් එකයි හුරුවතින් ඕපන් එකයි. දැන් මේ ස්ටෙප් දෙකම කරලා මේ විදිහට එන්නේ. තුන්වෙනි ස්ටෙප් එක එන්නේ මේ විදිහට. අපේ හුරුවතින් ඕපන් දෙකයි හුරු නැති යතේ රිම් ෂොට් එකයි හුරුවතින් රිම් ෂොට් එකයි. දැන් මේ ස්ටෙප්ස් තුනම එකතු කරලා එන්නේ මේ විදිහට. ටික ටික ස්පීඩ් කරගන්න ඕනේ. මුලින්ම පළවෙනි ස්ටෙප් එක පුරුදු වෙන්න, දෙවෙනි එක පුරුදු වෙන්න, ඊට පස්සේ තුන්වෙනි එක පුරුදු වෙන්න, ඊට පස්සේ තුනම එකතු කරලා ප්ලේ කරන්න. හොඳයි. වර්ස් එක මැද දාලා තියෙන රෝල් එක එන්නේ මේ විදිහට. මේක මම ස්ටෙප්ස් 4කින් කියලා දෙන්නම්. පළවෙනි එක එන්නේ මේ විදිහට. අපේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති යතේ ඇඟිලි දෙකෙන් ටච් එකයි හුරුවතින් රිම් ෂොට් එකයි හුරු නැති රිම් ෂොට් එකයි අපි කලින් ප්ලේ කරපු එකේ පළවෙනි ස්ටෙප් එක තමයි මේකෙත් තියෙන්නේ. ඕපන් එකයි ඇඟිලි දෙකෙන් ටච් එකයි හුරුවතින් රිම් ෂොට් එකයි හුරු නැති රිම් ෂොට් එකයි. ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එක එන්නේ මේ විදිහට හුරුවතින් ඕපන් දෙක. දැන් මේ ස්ටෙප් දෙකම කරලා එන්නේ මේ විදිහට. හොඳයි. මේක තුන්වෙනි ස්ටෙප් එක එන්නේ මේ විදිහට. අපේ හුරු නැති යතේ තනි ඇඟිල්ලේ ටච් එකයි හුරුවතින් ටච් එකයි. ඊට පස්සේ එන්න මේ විදිහට හුරු නැතිද මේ විදිහට තියන ඇඟිලි තුන ළඟ කරලා ඇඟිල්ලක් ඈත් කරලා මේකේ ඇඟිලි තුනෙන් ටච් එකයි දැන් තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරුවතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් මේ ස්ටෙප් තුනම එකතු කරලා මේ විදිහට. හොඳයි. අන්තිම ස්ටෙප් එක. ඒ කියන්නේ මේ විදිහට අපේ හුරුවතින් ටච් එකයි හුරු නැති යතින් රිම් ෂොට් එකයි. දැන් මේ ස්ටෙප්ස් හතරම එකතු කරාට පස්සේ මේ විදිහට මේකත් ස්ටෙප් බයි ස්ටෙප් පුරුදු වෙන මුලින් පළවෙනි එක ප්ලේ කරනවා දෙවෙනි එක ප්ලේ කරනවා තුන ප්ලේ කරනවා හතර ප්ලේ කරනවා ඊට පස්සේ ටික ටික මේ හතර එකතු කරගෙන ප්ලේ කරනවා. අනිත් එක මුලින්ම ස්ලෝ පැට්‍රිස් ගන්න ඊට පස්සේ ටික ටික ස්පීඩ් කරගන්න පුළුවන්. හොඳයි. වර්ස් එකේ අන්තිමට දාලා තියෙන රෝල් එක. ඒ කියන්නේ මේ විදිහට මේකම ස්ටෙප්ස් 3කින් කියලා දෙන්නම්. පළවෙනි එක ඉන්නේ මේ විදිහට. අපේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති යත මේ විදිහට තියන්න ඇඟිලි තුන ළඟ කරලා ඇඟිල්ලක් ඈත් කළා මේකේ ඇඟිලි තුනෙන් ටච් එකයි දැන්ටම තනි ඇඟිලි ටච් එකයි හුරුවතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි ඕපන් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි තනි ඇඟිලි ටච් එකයි හුරුවතින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි. දෙවෙනි ස්ටෙප් එක එන්නේ මේ විදිහට අපේ හුරු නැති යතේ තනි ඇඟිලි ටච් එකයි හුරුවතින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි හුරු නැති යතේ
තනියෙන් ටච් එකයි හුරුවතින් ටච් එකයි හුරුන දෙතේ ඇඟිලි තුනට ටච් එකයි. මේ වගේ දෙයක් පදින්න ඕනේ. දැන් මේ ස්ටෙප් දෙකම කරගන්න මේ විදිහට. තුන්වෙනි ස්ටෙප් එක ඒකේ අපේ හුරුවතින් ඕපන් එක. දැන් මේ ස්ටෙප්ස් තුනම එකතු කරලා පස්සේ මේ විදිහට මේක මුලින්ම ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න ඊට පස්සේ ටික ටික ස්පීඩ් කරන්න. හොඳයි. ඊගාට අපි කතා කරමු ශීලා සින්දුවේ අපි ප්ලේ කරලා තියෙන දර්බුකා බීට් ගැන. මේකෙත් මම ගොඩක් රෝලින් එහෙම ගොඩක් ප්ලේ කරලා නැහැ. සිම්පල් ප්ලේ කරලා තියෙන. ඒ කියන්නේ අපි සින්දුවට ප්ලේ කරද්දී ඒ දේ දැනගන්න ඕනේ. මොකද හැමතරම රෝලින් දානකොට ඒක කැතයි. ඒ කියන්නේ අපි දන්නේ හැම රෝල් එකම හැමතැනටම මේ රෝල් එක දානවා. ඊට පස්සේ වචනෙන් වචනට රෝල් දානවා. මම දකින ගොඩක් වීඩියෝස් වල හැමතරම රෝලින් විතරයි. එතකොට කිසි අර ප්ලේන් වල කිසිම ක්ලියර් එකක් ගන්න නැහැ. ප්ලේන් ක්ලියර් වෙන්නේ මොකක් හරි එකම විදිහේ රෝල් එකක් තමයි දාගෙන යන්න ඕනේ එක සින්දුවකට. අනිත් එක තමයි බීට් එක දාන්න ඕනේ. රෝල් එක අවශ්‍ය තැන විතරයි දාන්න ඕනේ. සාමාන්‍ය සින්දුවකට තැන් 3-4ක වගේ තමයි රෝලින් දාන්න වෙන්නේ. හැමතරම රෝලින් දැම්මොත් එහෙම කැතයි ඒකේ ප්ලේන් වෙනවා නිකන් අර කිසි ഘോഷාවක් විතරයි එන්නේ. එහෙනම් හොඳ ක්ලියර් එකට ප්ලේ කරන්න ඕනේ. කියන්නේ මොකක් හරි එක විදිහක් හදා ගන්න ඕනේ සින්දුවකට ප්ලේ කරද්දී අපි. ඒ කියන්නේ ඒකේ බීට් එක ඒ බීට් එක ප්ලේ කරන්නේ මෙතන මේ රෝල් එක දාන්නේ. ඊට පස්සේ ඒ විදිහටම තමයි දිගටම රෝල් ටික දාගෙන යන්නේ. ඒ විදිහට තමයි මම ශීලා සින්දුව ප්ලේ කරලා තියෙන්නේ. ඒකෙත් මම ප්ලේ කරලා තියෙන බීට් එක 4/4 ඩබල් බීට් එක තමයි ප්ලේ කරලා තියෙන්නේ. අපි කලින් කරලා දිනවා මම 4/4 ඩබල් බීට් එකෙත් මේකෙත් තියෙන මම ප්ලේ කරලා තියෙන වේරියේෂන් එකට එන්න කලින් පොඩි වේරියේෂන් දෙක තුනක් කියලා දීලා මේකට එන්න. පළවෙනි එක තමයි මේ විදිහට එන්නේ. මම කියලා දීලා තිනවා මේ බීට් එක මේක ඉන්නේ මේ විදිහට ඕපන් එකයි අපේ හුරුවතින්ම ටච් එකයි හුරුන දෙති රිම් ෂොට් එකයි ඕපන් එකයි ටච් එකයි රිම් ෂොට් එකයි ඊට පස්සේ ඕපන් එකයි රිම් ෂොට් එකයි ඕපන් එකයි ටච් එකයි රිම් ෂොට් එකයි ඕපන් එකයි රිම් ෂොට් එකයි ඕපන් ටච් රිම් ෂොට් ඕපන් ඕපන් රිම් ෂොට් ඊළඟ වේරියේෂන් එක ගෙන්නේ මේ විදිහට අපේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති යතේ මේ ඇඟිලි දෙකෙන් ටච් එකයි ඊට පස්සේ හුරුවතින් රිම් ෂොට් එකයි හුරු නැති රිම් ෂොට් එකයි හුරුවතින් ඕපන් එකයි හුරු නැති යතේ ඇඟිලි දෙකෙන් ටච් එකයි හුරුවතින් රිම් ෂොට් එකයි හුරු නැති යතේ රිම් ෂොට් එකයි දෙවෙනි ස්ටෙප් එකෙන් මේ විදිහට හුරුවතින් ඕපන් එකයි හුරු නැති යතින් රිම් ෂොට් එකයි දැන් මේ ස්ටෙප් දෙකම කරලා බලමු ටික ටික ස්පීඩ් කරන්න. හොඳයි. ඊගාවට මම මේ සින්දුවේ ප්ලේ කරලා තියෙන බීට් එකේ වේරියේෂන් එකෙන් මේ විදිහට හොඳයි. මේක අපි කලින් ප්ලේ කරපු වේරියේෂන් එක වගේ තමයි පොඩි වෙනසයි තියෙන්නේ. අපේ මුලින්ම හුරුවතින් ඕපන් එකයි. හුරු නැති තැන ඇඟිලි දෙකේ ටච් එකයි. ඒක හුරුවතින් රිම් ෂොට් එකයි හුරු නැති තැන රිම් ෂොට් එකයි. මේ හුරු නැති තැන රිම් ෂොට් එක ගහන්නේ තනිය ගෙලන්නේ. එතකොට මේ ඇඟිලි තුනෙම ලං කරලා තියාගන්න මේ විදිහට. ලං කරලා තියලා ඒ රිම් ෂොට් එක ගහපු ගමන් මේ ඇඟිලි තුනෙම ටච් එකක් දෙන්න මේ විදිහට.
ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එකේ ඉන්නේ අපි හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එක. දැන් මේ ස්ටෙප් දෙකම එකතු කරලා පස්සේ මේ විදිහට හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතේ ඇඟිලි දෙකෙන් ටච් එකයි හුරු අතින් රිම් ෂොට් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. ඒ රිම් ෂොට් එක ගහපුවම මේ ඇඟිලි තුනෙන් ටච් එකයි. ඊට පස්සේ හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. හොඳයි සින්දුව ප්ලේ කරලා තියෙන රෝල් එක. ඒ කියන්නේ මේ විදිහට හොඳයි මේක මම ස්ටෙප් 4කින් කියලා දෙන්නම්. පළවෙනි එක ඉන්නේ මේ විදිහට අපේ හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් ටච් එකයි හුරු අතින් රිම් ෂොට් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි ඕපන් එකයි ටච් එකයි රිම් ෂොට් එකයි රිම් ෂොට් එකයි මේ වගේ දෙකක් වදින්න ඕනේ. ඊට දෙවෙනි ස්ටෙප් එක. ඒ කියන්නේ මේ විදිහට අපේ හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් ටච් එකයි. දැන් මේ ස්ටෙප් දෙකම එකතු කරලා පස්සේ මේ විදිහට. හොඳයි. ඊට පස්සේ තුන්වෙනි ස්ටෙප් එක. ඒ කියන්නේ මේ විදිහට මේක ප්ලේ කරද්දී අපේ හුරු නැති අතින් මේ විදිහට තියනවා. ඇඟිලි තුන ළඟ ඉල්ලක් ඈත් කරලා මේකේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි. ඊට පස්සේ ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඊට පස්සේ හුරු අතින් ටච් එකයි ආයෙත් හුරු නැති අතින් ඇඟිලි තුනෙන් ටච් එකයි. තනි ඇඟිල්ලෙන් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි ආයෙත් තනි ඇඟිල්ලෙන් ටච් එකයි ආයෙත් හුරු අතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් එතෙන්ට නම් අප්ලයි කරමු දිගටම. හොඳයි. ඊට පස්සේ අන්තිම ස්ටෙප් එක. ඒ කියන්නේ මේ විදිහට ඒක ප්ලේ කරද්දී අපේ හුරු නැති අතින් මේ විදිහට යනවා. ඒක උතර ළඟ ඉල්ලක් ඈත් කළා. මේකේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි. ඊට පස්සේ ආයෙත් හුරු නැති අතින් ඇඟිලි තුනෙන් ටච් එකයි තනි ඇඟිල්ලෙන් ටච් එකයි ආයෙත් හුරු අතින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි. හුරු නැති අතින් තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි හුරු නැති අතින් ඇඟිලි තුනෙන් ටච් එකයි තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි. හොඳයි. දැන් අපි ස්ටෙප්ස් 4ම එකට ප්ලේ කරමු. ටික ඔයගොල්ලෝ ස්පීඩ් කරගන්න. ස්ටෙප් බයි ස්ටෙප් පැට්‍රිස් වෙන්න. හොඳයි. අද අපි කතා කරේ ශීලා සින්දුවේ නියර පිනගල සින්දුවේ ප්ලේ කරන බීට්ස් ගැන. ඉතින් මේ බීට්ස් ඔයගොල්ලෝ තව දේවල් එකතු කරලා ඔයගොල්ලෝගේ වෙනම ස්ටයිල් එකක් හදාගෙන ප්ලේ කරන්න. තව මේවා මේ සින්දුව වලට කරන්න මේ ඕනම 4468 බීට් යන ස්පීඩ් යන ඕනම සින්දුවකට මේවා ප්ලේ කරන්න පුළුවන්. ඒ නිසා මේ සින්දුව වලට විතරක් නෙමෙයි ඒ ඔයගොල්ලෝ ප්ලේ කරනකොට බලන්න මේ බීට්ස් යන සින්දුව ඕන එකකට මේ රෝලින් මේ බීට්ස් ඕන එකක් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් මතක click කරලා තියන්න. ඔයාලගේ අදහස් අනිවාර්යෙන් අපිට comment කරන්න. ඒත් එක්කම මගේ Facebook page එකේ මගේ personal page එකේ live beat page එකේ දෙකම links දාලා දිනවා. ඔයගොල්ලෝ ඒ දෙකට like එකක් දාන්න. හොඳයි. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි හමු.